කට්ටිය හැලවින් එකට ට්‍රික් ඔර් ට්‍රීටින් යනවා වගේ නේද? නෑ නෑ, මේ යන්නේ ට්‍රික් ඔර් ට්‍රීටින් නෙමෙයි. ඉතින් අයිබෝවන්, ඔන්න ඉතින් අදත් අපි ආවා ඔයාලට අලුත්ම අලුත් වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන. අපි අද පෙන්වන්නේ ට්‍රංක් ඔර් ට්‍රීටින් ගැන. ඒක ට්‍රික් ඔර් ට්‍රීටින් වගේම තමයි. ඔයාලා දැනටමත් දන්නවා ඇති ට්‍රික් ඔර් ට්‍රීටින් වලදී කෙරෙන්නේ নানা ප්‍රකාරෝ හැලෝවීන් කොස්ටියම්ස් වලින් සැරසිලා ගේන් ගෙට ගිහින් කැන්ඩිස් එකතු කරගන්න එක කියලා. නමුත් ට්‍රංක් ඔර් ට්‍රීට් වලදී කෙරෙන්නේ ගේන් ගෙට වෙනුවට වාහනෙන් වාහනෙට ගිහිල්ලා කැන්ඩිස් එකතු කරගන්න එක. ඉතින් මේ සඳහා සහභාගී වෙන වාහන හිමිකරුවන් Tamanගේ වාහනේ ට්‍රංක් එක විවිධාකාරෝ හැලෝවීන් තේමා යටතේ සරසලා ඕනොත් කොස්ටියම්ස් වලින් සැරසිලා කැන්ඩිස් වෙදීම සිදු කරනවා. ඉතින් ලොකු කුඩා ભેදයකින් තොරව කොස්ටියම්ස් වලින් සැරසෙන සියලු දෙනා වාහනින් වාහනෙට ගිහිල්ලා කැන්ඩිස් එකතු කරගන්නවා. සහ පල්ලි ආශ්‍රිතව මේ ට්‍රංක් ඔර් ට්‍රීටින් අපිට බහුලව දැක ගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ මේ හැලෝවීන් කොස්ටියම්ස් වල ලස්සන එක එක විදිහේව තියෙනවා. සමහර ඒවා දැක්කහම ඇත්තටම අපිට hina යනවා. ඒ වගේම සමහර ඒවට බයත් හිතෙනවා. සමහර ඒවා ඩිස්නි කැරක්ටර්ස්. එහෙමත් නැත්නම් මූවි කැරක්ටර්ස් ආශ්‍රයෙන් නිර්මාණය වෙලා තියෙන ඒවා. ඉතින් ට්‍රංක් ඔර් ට්‍රීටින් කියන්නේ වයස් ભેදයකින් තොරව සියලු දෙනාටම විනෝදි විය හැකි අවස්ථාවක්. Costco Hall Sale කියන්නේ ඇමරිකාවේ ප්‍රසිද්ධ වෙළඳ සල් ජාලයක්. ඉතින් මේ වාහනේ සරසගෙන ඈවිත් ඉන්නේ ඔවුන්ගේ ආයතනයේ ප්‍රවර්ධනය සඳහා වෙන්න ඕනේ. මෙන්න තියෙනවා ශ්‍රාසික තීම් එකට සරසපු වාහනයක්. බලන්නකෝ ඉතින් මේ චූටි පැටවෝ T-Rex-ගේ කටටත් ඔළුව දාලා බලනවා. හා එහෙනම් කියන්නකෝ බලන්න, මේ වගේ කැන්ඩි බෙතන ඩයිනසෝස්ලා මීට කලින් ඔයාලා දැකලා තියෙනවද කියලා. ඉතින් මේ ට්‍රංක් ඔර් ට්‍රීට් එකට වාහන සරසකින සම්බන්ධ වෙලා ඉන්නේ අපේ ආනගේ පාසලේ දෙමව්පියන් සහ ගුරුවරුන්. මේ එමෝජිස් තීම් එකට ට්‍රංක් එක සරසගෙන ඉන්නේ ආනගේ ස්පැනිෂ් ටීචර්. මේ බලන්නකෝ ශාක් කෙනෙක් දුවනවා. අපි දන්නේ පීනනවා කියලානේ. මේ ඉන්නේ ගුරුතුමියා. සෑම වසරකම ඇය ට්‍රංක් ඔර් ට්‍රීට් එකට සම්බන්ධ වෙනවා. මේ පාරේ යකි තීම් එක හොලිවුඩ් රෙඩ් කාපට්. මෙන්න මේ විච් කවුද කියලා දන්නවද? එයා තමයි මේ ඉස්කෝලේ ප්‍රින්සිපල්. ලංකාවේ අපිට නම් අපේ ප්‍රින්සිපල්ස්ව මේ විදිහට දැකලා පුරුදු නෑ නේද? දැන් අපි මේ පෙන්වන්නේ තවත් ඉස්කෝලේක තිබුණු ට්‍රංක් ඔර් ට්‍රීට් එකක්. නමුත් එතන ලොකු විශේෂත්වයක් තියෙනවා. අපි අහලා තියෙනවා හුඟක් අය කතා කරනවා ලංකාව වෙනුවෙන් යමක් කරන්නේ කොහොමද කියලා. අපිට පුළුවන් ද ලංකාවට ලෝකෙ තැනක් හදන්න කියලා? ඒත් ලෝකෙ කොහේ හිටියත් රට වෙනුවෙන් දෙයක් කරන්න පුළුවන් කියලා ඇමරිකාවේදී පැවැත්වුණු මෙන්න මේ ට්‍රංක් ඔර් ට්‍රීට් වැඩසටහනේදී ඔස්ටින් ටෙක්සාස් වල පදිංචි අපේ ශ්‍රී ලාංකික පවුලක්
විදේශගතව සිටින අපේ සියලුම ශ්‍රී ලාංකිකයින්ට ආදර්ශයක් දෙමින් පෙන්වුවා. තමන්ගේ රටට, ජාතියට, ආගමට, සංස්කෘතියට අවංකවම ආදරය කරනවා නම්, උනන්දුව උමනාව තියෙනවා නම්, කාලය පොඩ්ඩක් වැය කරලා ටිකක් මහන්සි වෙලා සුදුසු අවස්ථාවක් බලලා සුළුවෙන් හරි අපේ රට, අපේ සංස්කෘතිය ලෝකයේ ඉදිරියට අරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ විදියට රට වෙනුවෙන් ඒ වගකීම ඉටු කළේ නිරාශ දිමිත්‍රි සහ ඔවුන්ගේ ආදරණීය දරුවන් දෙදෙනා. අපේ සාම්ප්‍රදායික වෙස් මුහුණු, නැටුම් සම්ප්‍රදාය, බටහිර රටවල් ඉතා උනන්දුවෙන් සමරන මේ හාලුවෙන් සම්ප්‍රදාය සමග එකතු කරලා මේ විදියට ඔස්ටින් වල අපේ රට ගැන නොදන්න ඇමරිකානුවන්ට ලංකාවේ යක්කු අඳුන්නලා දෙන්න මේ පුංචි පවුලට හැකි වුණා. මේ ලාංකිකයින්ට එකතු වෙලා ලංකාව කියලා පුංචි මුතු ඇටයක්, පාරාදීසයක් තියෙනවා කියලා පෙන්නන්න මේ වගේ උත්සව හරහා ලෝකයේ ඇස් ලංකාව දිස්ට හරවන්න පුළුවන් නම් කොච්චර වටිනවද? ඉතින් මේ යකෙක්ට ඇඳලා නටනට ඉන්නේ වෙන කවුරුවත් නෙමේ, අපේ නිරාශ දිමිත්‍රි දෙපළගේ ආදරණීය පුතා. බලන්නකො ඉතින් ඒ දරුවන්ගෙත් ලංකාවට තියෙන ලැදියාව සහ හැකියාව. එහෙනම් අපි දැන් බලමු අපේ මේ පුංචි යක්ක පුතා ඇමරිකාවේ මාකරීනා නටන ලස්සන. ඉතින් පිටරට ඉන්න අපේ විදේශ ප්‍රජාව ඉතින් ගොඩක් වෙලාට ඒ විදිහට අනුරූප වෙනකොට දිමිත්‍රි නිරාශයි ටෙක්සස් වල ඉන්නේ, ඒගොල්ලෝ ඔස්ටින් වල ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ කල්පනා කරනවා නෑ, මේ ඒගොල්ලන්ගේ යක්කු, අපි ගේන්න ඕන අපේ යක්කු. එහෙනම් අපේ යක්කු ටික පෙන්නලා අපි ලෝකෙට කියන්න ඕන ලංකාවට යන්න කියලා ඉවර වෙලා ගිහිල්ලා සංචාරකයෙක් වෙන්න බලන්න කියලා වෙලා. ඉතින් මේ ලස්සන වීඩියෝ ටික අපිට ඉතින් මේ වැඩේ දැනගත්ත ලෝකය සහ ලෝකයේ වැඩසටහනින් ඔවුන්ගේ මේ උත්සාහයට ඇගීමක් ලැබුණා. මෙම අනර්ක අවස්ථාව ලබා දීලා ලෝකවාසී ශ්‍රී ලාංකිකයින්ට මෙම ආදර්ශය පෙන්වා දුන් චතුර අල්විස් මහතා ඇතුළු දෙරණ නාලිකාවට අපේ ප්‍රණාමය පිරිනමන්න කැමතියි. තමන්ට හැකි උපරිමයෙන්ම රටට යුතුකම් ඉටු කිරීමට දරපු මේ වෑයමට නිරාශ දිමිත්‍රි දුව පුතා සියලු දෙනාටම සුබ ප්‍රාර්ථනා කරන අතරම තව තවත් මේ වගේ දේවල් මීටත් වඩා හොඳින් රට වෙනුවෙන් කරන්න අවශ්‍ය ශක්තිය, වාසනාව, ධෛර්යය ලැබෙන්න කියලත් ආනියන් ආන වෙනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා. යකෙක් නේද? යකෙක් තමයි. මේ අපේ යකෙක් කොහෙද බොලේ මේ ගිහින් තියෙන්නේ? වෙන කොහෙදනේ, ඇමරිකාවේ ටෙක්සාස් වල. ඉතින් ටෙක්සාස් වල ඉන්න ඩිමිත්‍රි නිරාශාගේ පවුලේ අය එකතු වෙලා ඒගොල්ලන්ගේ වාහනේ පිටුපස කොටස ලංකාවේ යක්වෙස් මූණු වලින් සරසලා යකා නටපු හැටි තමයි මේ. ඉසව්වට ආපු හැමෝම පුදුම වෙලා තියෙනවා මේ අපේ අක්මු දැකලා. ඉතින් මේ විදියට තමයි අපේ රටේ සංස්කෘතියට ලෝකයේ අවධානය ගන්නෙ. හැලෝවීන් උත්සවයේ සමරන්න අපේ දරුවන්ගේ පාසල් වලින් වාර්ෂිකව සිදු කරන දෙයක් තමයි මේ ට්‍රංක් ඔර් ට්‍රීට් කියන්නේ. ගොඩක් කලින් ඉඳලා ආසයි මම හිටිය දෙයක් තමයි. ඒකට සහභාගී වෙලා කොහොමද අපේ ලංකාවේ සංස්කෘතියත් සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් මට එතනදි මතක් වුණා අපේ ලංකාවේ භාවිතා කරන වෙස් මූණු හොඳම දෙයක් කියලා. වෙස් මූණු යොදාගෙන මම මගේ වාහනේ පිටිපස්ස අලංකාරවත් කරලා අපි මේ උත්සවයට සහභාගී වුණා. එතනදි මගේ තාතිමති, දුව සියති, සියතිගේ යාළුවා මහාලි මට එතනදි ගොඩක් උදා වුණා. ඉතා කලින් සලුපාලියේ වීඩියෝ YouTube වලින් බලලා ඉතින් එයා ගොඩක් එතනට ආව පොඩි ළමයිව වැඩිහිටියන්ව පවා විනෝද කරවන්න රංගන ඉදිරිපත් වෙලා. වෙස් මූණු කියන්නේ විදේශ රටකින් අපිට හොයාගන්න ලේසි දෙයක් නෙමෙයි. මේ මගේ අවට ඉන්න ශ්‍රී ලාංකීය මගේ සහෝදරියෝ ටික ගොල්ලගාව තිබිච්ච හැම වෙස් මූණු වටිනා කියන දේවල් සමහරක් දේවල් මෙහෙ දකින්න නැති ගුරුලාගේ වෙස් මූණ පවා දීලා මට ඒ අවස්ථාව අලංකාරවත් කරගෙන අපේ ලංකාවේ සංස්කෘතිය මේ ජීවත් වෙන විවිධ ජාතීන් අතරට ගෙනියන්න මට සහයෝගය ලබා දුන්නා. පිටරටවල් වල ඉන්න හැමෝම හැලෝවීන් එකට මේ වගේ අපේ දේවල් කියලා අතට සමුගන්න පෙර ආතුව හැමදාම කරන විශේෂ ඉල්ලීම අදත් කරනවා. ඇමරිකාවේ සිද්ධ වෙන මේ වගේ විශේෂ තොරතුරු දැනගන්න, දැකගන්න අපේ ආනියන් ආනා YouTube channel එක subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම
මේ වීඩියෝ එක සම්බන්ධ ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා. එහෙමනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. එතකන් ගිහින් එන්න. සතුටින් ඉන්න. Thanks for watching.